අද ඔයගොල්ලන්ට ගෙනලා තියෙන්නේ සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඔයාලා දැක්කනේ තම්බ්නේල් එකේ තිබ්බ විදිහටම මැක්ස් ලොබිය දාගන්න විදිහ තමයි ගෙනල්ලා තියෙන්නේ. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඒකට ගයිස් මුලින්ම ඔයාලා ගේම් එකට ලොගින් වෙන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි ගයිස්. ඔයා මේ වීඩියෝ එකට තාම ලයික් කරේ නැත්නම් දැන්මම ගිහින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් පාරක් දීලා එන්න. මොකද මේක තමයි මගේ වීඩියෝ වලින් පළවෙනි වීඩියෝ එක කියලා. මේක හොර නෑ බොරු නෑ. මේ දැන් මං ඔයාලා ලෝඩ් ඩවුන් දාලා පෙන්නුවනේ. මේක මැක්ස් එක නෙමෙයි නිකා එක. ගේම් එකට යන්න ඕන. ගේම් එකට ගියාම ඔයාගේ නෝමල් ලොබිය පෙන්වන්නේ. ඔයාලට පේනව නේද ගයිස්? මෙන්න මෙතන. හරි ඒවා දන්න. ඔයා දැම්මම ගයිස් සෙටින් වලට යන්න. ඒ කියන්නේ ගේම් එකේ සෙටින් වලට. ඉන්නකෝ මං ඒවා ඉරි කැල්ලක් දාලා පෙන්නන්න. මෙන්න මේ මෙතනදී සෙටින් වලට යන්න. සෙටින් වලට ගියාම ඔයා මේ මොකද්ද මේ වෙන විදිහේ සෙටින් වලට යන්න. සෙටින් වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට තියෙන ඩිස්ප්ලේ කියන එක. අන්න ඒ ඩිස්ප්ලේ කියන එකට එකපාරක් ටච් කරන්න. එතනින් පාතර පාතර ගියාම ඔයාලට මෙන්න මේ වගේ ටිකක් පෙන්නනවා. අන්න ඒකෙන් ඔයා මෙන්න මේ පළවෙනි එකට ඔන් දීලා දෙවෙනි එකටත් ඔන් දෙන්න. මෙන්න මේ ඩයිනමික් තියෙන. ඒක තමයි ලොබිය චේන්ජ් වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ තියෙන ඊතලේ මෙන්න මේක මෙතනට දාගන්න. ඔයාලගේ තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මේ මෙතන තියෙන්නේ. අන් ඒක තමයි ඔයාලගේ තියෙන්නේ. ඒක දාගෙන පහළ මේකටත් හරියට දාගන්න. පහළ එකටත් හරියට දාගන්න. ඒකත් ඔන් කරගෙන ඔයා ගේම් එක කට් කරලා ආයෙත් ගේම් එකට ලොග් වෙන්න ඕනේ. මේ පේනවනේ ගයිස් ෆ්‍රී ෆයර් එක තියෙන්නේ. මැක්ස් එක නෙමෙයි. ආයෙ ගේම් එක ලෝඩ් වෙන එක මං ගියාම පෙන්නන්න. ගයිස් ඉතින් මෙන්න මේ විදිහට ගේම් එක ලෝඩ් වෙනවා. මෙන්න මේ විදිහට ගේම් එක ලෝඩ් වෙනවා. ගේම් එක ලෝඩ් වුණාම ඔයා නිකම්ම බලාගන්න පුළුවන් මෙතන මැක්ස් එකේ ලොබිය. මං කලින් එඩිට් කරපු හින්දා මේ තියෙන්නේ හැම ටච් කරලා කැමති වාහනයක් දාගන්න පුළුවන්. ඔන්න ඔහොම තමයි ඉතින් ගයිස්. මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එක හරවන්න පුළුවන්. I'm the leader of the pack. හරවන්න පුළුවන්. ඔන්න ඔහොම තමයි ඉතින් අපේ මැක්ස් I'm the leader of the pack. Like කරලා I'm the leader of the pack. I'm the leader of the pack. දාපු ගමන් ගෙන්නන්න. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා.